Hi guys, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් අද අපේ ගමේ තියෙන අවුරුදු උත්සවයක්. දැන් අපි වෙලාව නම් ඇති දැන් හවස, උදේම නම් අපි ගියේ නෑ. දැන් අපි අවුරුදු උත්සවයට යන්න හදන්නේ මෙහි මේ ලහිරු ක්‍රීඩාංගණයේ තියෙන ඔයාලා දන්න ඇති අනුරාධපුර කෙනෙක් නම්. අපි දැන් යන් එතනට. අපි ඔයාලා එක්කගෙන යනවා අද. අරයා එන්නම් කිව්වා. අපි දැන් යන්. 5 minutes later. යාළුවනේ අපි ආව දැන් මෙතන මේ දැන් තරග නම් ටික ටික ඉවරලා ඒවට සමහර ඒවාට තෑගි දෙනවා. ඒවා එහෙම. මෙතන ඔක්කොම දැන් මියුසිකල් ෂෝ එකක් තියෙනවා. මොකද බෑන්ඩ් එක? චාවෝ බෑන්ඩ් එකේ. එයාලා මේවා කරන අපි ඔයාලට පෙන්නන පිට්ටනිය ඒවා එහෙම ඔයාලා පෙන්නනම් ඈ. මං කියනවා එනවත් දන්නේ නෑ. වාසනාවන්ත විශ්ව වැඩි ප්‍රකාශ කරන මේ සඳහා සහභාගී වන තරුණ ඔබට තවම අවස්ථාවක් තිබෙනවා. නගපන් නගපන්. අපි කියමු අපි ඒව කරාට. මුන් නගින්නේ. 5 minutes later. ඒ කණාමුට්ටිය ගහලා 5000යි. 10ක් ඇති දෙනවනම් කොහොම හරි ගානේ. ආ ආ දෙන්න ලිස්ට් එක. වෙලා තියෙන්නේ ඒක. බැහැ බැහැ ඉන්න මුකුත් වෙන්නේ නෑ. නෑ නේ, එකපාර නගින්න ඕනේ නැත්නම් අවුට්. මුකුත් වෙන්නේ නෑ. අතින් පයින් තමයි නගින්න ඕනේ. අර ශ්‍රී ලංකාවේ කොඩිය නේද? ඈ? ජාතික කොඩිය නේ ගන්නවා. ඔය දැන් පිහදා දෙන්නේ කොහෙද? ඈ? දැකලා තියෙන කට්ටිය. එයා පිහදා දෙන ගහක. අපි ඉන්නවා යාළුවනේ. දැන් අර කොට්ට පොර ගහන්න නම් අර එහෙම ගන්නවා කිව්වා. ඒවා අරගෙන දැන් කට්ටිය 20ක්ද? කට්ටිය සෙට් සෙට් ගන්නවා ඇති. 17ක් කොහෙද ඉන්නවා? අපි දැන් ඉන්නවා. අපි ආපු වෙලාවේ ඔක්කොටම රෙස්ට් එකක් දීලා තමයි. A few minutes later. කොට්ට පොර ගහන්න පටන් අරන් තියෙන්නේ. අපි දැන් යනවා. එනකොට ඔක්කොම තරඟ ටික ඉවරලා අපි අවසන් වෙනවා. ඉවරයි මේ එද්දිම. පළවෙනි පාරෙන්ම මම ගාලා වැටුණා. ගල වැටුණා. ආ නගින්න දෙයිනේ කියලා. අපිට බලාගෙන ඉන්න තියෙන කට්ටිය වැටෙනවා. ඒ ඒ කොට්ට පොර ගහනවා. අපිට එනකොටම සෙට් වුණේ මේ තරඟේ විතරයි. අම්මට සිරි. තාත්තයි පුතයි වගේ ජෝඩුවක් නැග්ගේ. ඈ අවුවත් සරයි හොඳටම. 5 minutes later. නෑ. එළ කිරි වගේ වැඩක් නෑ. අවුව එකපාරින් සරයි. වැටෙනවා. එකපාරයි ගහන්නේ දඩස් ගාලා වැටෙනවා. ඔයාලට අපිව පේනවත් දන්නේ නෑ, අපි කියන ඒවා ඇහෙනවත් දන්නේ නෑ. ඇහෙන්න ඕනේ. ඇහෙනවද? මයික් දෙකක් ගත්ත අපි දෙන්න. අපි දැන් අලුත් යාළුවෝ දෙන්නෙක් ඉන්නේ. පොඩ්ඩ පොඩ්ඩ ගන්නවා ඔක්කොම. තව තරඟ ඇති. අපි මං වැඩ ඇරෙනකොට පොඩ්ඩක් පරක්කු වුණා. අපි ඒවා ටික පෙන්නන්නම් ඔයාලට. දැන් චුට්ටක් මේක ආ එක්කෙනෙක් යනවා. ආ තව එක්කෙනෙක් නගින්න. ඒ කට්ටිය ළඟ යට ඉන්න. අල්ලගන්න. ආ අත් දෙකට ගහගන්න. ආ අත ගන්න බෑද? බෑ බෑ. මං දන්නේ නෑ. පිටිපස්සේ කඩේම අර ඔව් මේක අත තියෙනවා ගන්න බෑ කොඩිය. ආ. ගත්තොත් වැරදි. මං තරග නීති දන්නේ නෑ යාළුවනේ. මං බලා දන්නේ නෑ ඔය හරියට. මගේ දාඩිය වැක් කරනවා. දෙන්න බලා ඉන්නවා. අත. අපි ආව පොඩ්ඩක් හේවනට. ඉන්න බෑ එතන අවුව වැඩි. මේ මගේ ලස්සන ස්කින් එක අවුල් යනවා ඒ හින්දා. කාගේ? ඒ මගේ ලස්සන පාට. මගේ ලස්සන පාට. ස්කින් එක අවුල් යනවා. ඒ හින්දා පොඩ්ඩක් ආව මෙතන ඉඳලා පෙන්නන්නම් ඔයාලට. මේ කලින් මයික් එක පොඩ්ඩක් මොඩ්ඩ වෙනස් කරන් ඉඳලා තියෙනවා ඔයාලට කොට්ට පොර ගහන තැන හිටපුවා මේ. ඇහෙනවා පොඩ්ඩක් අවුල් ඇති. මේවා හරියට ඇහෙනවා ඇති ටිකක්. අපි ඉතින් මහා පරිමාණයක් ගන්න අපිට සල්ලි නෑනේ, අපි නෝමල් එකක් ගත්තේ. නැද්ද? ගස් අදිනවා නේද? මම ළඟට වෙලා මගේ අතෙන් මෙයා වෙන්නේ. අපි පෙන්නන්නම් මෙතන ඉඳලා අතන තියෙනවා කොට්ට පොර ගහනවා පෙන්නන්නම්. අර තියෙන අර වලල්ලක් දානවා. මෙතන එයා සමහර. හරි එකයි එක පාරෙන් බිම. විසිල් එක ගහන්න කලින් එක හේතුවට. අවසාන වටේ එළු යන්නේ කෙලින්ම මේකෙන් දිනන කෙනා දිනු. ඉතින් අපි මොකුත් දන්නේ නෑ යාළුවනේ. කියන්න අපි දන්නේ නෑ. මේ වීඩියෝ එක බැලුවොත් ජයග්‍රාහකයා කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. අර අට කියන එක්කෙනා තමයි දැන්ට ගහලා දෙන්නේ. දින්නේ. දෙන්නම එක වගේ නේ. ආ ඔව්. බලමු. ආයෙත් තව සැරයක්. කවුරු ගහයිද දන්නේ නෑ බලමු. අපි දුර ඉඳන් යාළුවනේ වීඩියෝ ගන්නෙ. ඔව්. දැන් එයා ඒ වීඩියෝ එක බැලුවාම මේ ඉන්නවා අපිට එහා පැත්තේ මෙතන මාමලා වගේක් මේ තරඟ විචාර වැඩසටහනක් කරනවා මෙතන ඉන්නවා මේ. ඔයා මීට පෙන්නන්න. එයාලා කියනවා ඇත්තද බොරුද දන්නේ නෑ අපිටත් අපි අහන් ඇහෙනවා. ඔව්. තව තරඟ නම් තියෙනවා පෙන්නන්නම්. 2,000 years later. අන්න බිත්තර අල්ලන තරඟේ පටන් ගන්න හදන්නේ යාළුවනේ. අපි දැන් මයික් එක නම් ගැලවුවා පොඩ්ඩක් මේ සද්ද ඇහෙන එක අඩු හින්දා. ඒ ඔන්න ඔහොම පේන්නේ. තාම පටන් ගත්තේ නෑ, දැන් පටන් ගන්න යනවා කියලා කියනවා. ඔයාලා අහන් ඉන්න, අහගෙන ඇහෙනවද දන්නේ නෑ. බලන්න. බලන් ඉන්නවා. මේ ලස්සනයි පොල් ගහත් එක්ක පේන්නේ. අවධානයෙන් බලන් ඉන්න. පිටිපස්ස හිටිය කට්ටියත්. මිනිස්සු අපි දිහා බලනවා. මට ලැජ්ජයි. පටන් ගන්න නෑ තාම. ඔන්න පටන් ගත්ත යාළුවනේ. පටන් ගත්තනේ. ඔව්. අර ඇන්ටි නටනවා. ආ ටික ටික අඩියක් පිටිපස්සට ගන්නවා දැන් නේ. දෙපැත්තට එනකන් එන්නකෝ. මං දෙපැත්තම ගන්නවා මෙහෙම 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 කර. මේ ඇනවුන්ස් කරන අංකල් එතන ඉස්සරහම. මෙතන එකක් උඩු වුණා. අර නංගි විතර තියෙනවා. අයියෝ. බිම ගන්න දෙයක් නෑ. බිත්තර කුඩු වෙනවා ගන්න දෙයක් නෑ. හිමීට හිමීට මෙහා එන්න. මේ පැත්තේ මෙහෙම ටික ටික කට්ටිය අඩු වෙනවා දැන් නේ. දෙකක් කැඩුනා. බලන්නෙත් නෑ. ඒ බයික් එකක් ආව ඒක දිහා බලන්න. කට්ටිය බිත්තර අල්ලන අපි බලාගෙන ඉන්නවා. ඔයාලා පේනවද මාව? ඔයාව පේන්නේ ඔයා උස වැඩි. දැන් ලං කරනත් මේ ටික විතරනේ. ඉන්නව දෙපැත්තට ටිකක් නේ. අර පැත්තේ නෑ. මේ මෙතන මෙතන. ඉල්ලා ආන් අර අය. දිවංග අයියා. අපේ ගෙවල් පාර ඉන්න අයියා කෙනෙක්. නෑ. පොඩි එකයි ඔය බෝල් වලින් හරි බෑ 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 අම්මා ඔයාලට ගිහලා. අර අංකල් කරාටි වගේ. දැක්කද? පොඩි එකා ඉතින්. A few moments later. ආ. බෑ උඩ ගියා උඩ ගියා කාගේවත් නෑනේ. ඔක්කොමලා ඉන්නවා. කට්ටිය ඔය පැත්ත හරවනවා දෙපැත්ත. අපි දැන් බලාගෙන ඉන්න කට්ටිය එහා පැත්තට හරවනවා. එතන උඩ ඉමුනේ. දැන් වීඩියෝ එක ගන්න මෙතන ගෑනු කට්ටිය සෙට් එකේ ඉන්නවා. මෙතන පිරිමි කට්ටිය ඉන්නවා. ආන් අරක කුඩු වුණා. අර මැද ඉන්න මාමා දෙනවා හොඳ ආතල් එකක් ඈ. කවද රතු පාට එකක් ඇඳන් ඉන්න එක නේද? පොඩ ඇක්ෂන් එකක් දානවා හොඳට. ඇල්ලුවා ඇල්ලුවා. අම්මට ඒකත් ඇල්ලුවා. ගෑනු කට්ටිය අතාරින්නෙත් නෑ. මාර ටීම් තුනක් නේ. ඔව්. ඔව් බං කිඹුලෝ ඉන්නවා. අඩේ. ඒකත් ඇල්ලුවනේ. මාමා දැන් ඇක්ෂන් එක බලන්න. පිටරේ අල්ලගත්ත ගමන්. පිටරේ බිමට දැල්ලා ගමන් කුඩු වෙන්නේ නැති වෙයි. මාර ගේමක් නේද බලන් යනකොට. ආ. අර එලා දින්න. අර ඇක්ෂන් එක දාපු මාමට පොඩ්ඩක් අවුල්ද? ටීටී. අර නිල් පාට එකක් ඇඳන් හිටපු. ඒක අවුලක් නෑ. කේස් යන්නේ නෑ දින්න. අර අර අංකල් දෙවනි ස්ථානේ හරි ඉන්නවනේ ඒ හින්දා බලන්නේ. අවුලක් නෑ. පොඩ්ඩක් අප්සෙට් අප්සෙට් වෙනවා. ඇක්ෂන් එකක් එහෙම දා හිටියා ආතල් එක. නෝන්ටි එකකුත් දානවා. අපි බලන් හිටියා ඉවර වෙනකම්ම. පොඩි ඇක්ෂන් එකක් උඩ දා හිටියා ඩයලොග් එක පොඩ්ඩක් අවුල ගියා. පව් හැබැයි. ආ මං අර සින්දුවේ ටී රී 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 කියලා. වීඩියෝ එක බලනවා නම් එලකිරි මාමේ සුපිරි. මෙතන ඔය යන ඇන්ටි අර අතන තොප්පියක් දාගෙන ඉන්න අංකලුයි තමා බිත්තර තරගෙ දින්නේ. දැන් තෑගි ආර කොට්ටපොර එකෙත් මේ 10,000ක් කොට්ටපොර තරගෙන් 10,000ක් හම්බුනේ කට්ටියට. මෙතනත් 10,000 තමයි ඔක්කොම 10,000. මං දැනගත්ත විදිහට මට මේ කෝල් කරලා කිව්වා මේ ආරංචි වෙච්ච විදිහට. ඔක්කොටම 10,000ක් හම්බ වෙනවා. අපි දෙන්න වීඩියෝ කර කර බලන් ඉන්නවා. අපිට මං ඒකටත් යන්නේ නෑ යන්න ඔයාට මේ. මං ගියොත් එහෙම පව් අනිත් කට්ටියට කියන්න නැති වෙනවා. ඒ හින්දා මං යන්නේ නෑ. අපි ආවා ළමයි වතුර චුට්ටක් බොන්න. ඔයාලට පිස්සුවෙන් වගේ කියවලා අපි දෙන්නට මහන්සි වුණා. පිටිපස්සේ පේන ඇතිනේ. මගේ පිටිපස්සේ. දැන් පැණි බඹරේ පටන් ගන්නවා කිව්වා. අපි දැන් චුට්ටක් මෙතෙන්ට ආවා. දැන් එක ළඟ එක ළඟ අර පටන් ගන්නෙත් නෑ චුට්ටක් නතර කර කර කට්ටියට මහන්සි මේ මං පිස්සා වගේ. වැඩි ගණන් ගන්න එපා. වගේ නේ කොහොම එද්දි ලස්සනට ආවා යාළුවනේ. ඔයාලා මං පිස්සෙක් කියලා කියනවා මෙයා. අපි මයික් දෙක ගැලවුවා යාළුවනේ. තාම අර ඒකේ අර එනවා බූල් එකක් ඒක දැම්මේ නැති නේ. ඒ හරි ඒවා චුට්ටක් කිරි කිරි කෙඩි එහෙම නැත්නම් අපි එහෙම වුණොත් වොයිස් දානවා. දැන් යන් අර හෙට. අපි දැන් යන් අතනට. අපි ආව සූප් වතුර නෙවෙයි බී හොයනවා. ඔව් මම පෙන්නන්නකෝ ඔයාලට. මේ මෙතන සූප් වතුර නෙමෙයි බීම. සූප් කෝ? වතුර දීලා. අනේ මට. අර බීම බෝතල උඩ හයි කරලා තියෙන අර තියෙන නැති. සූප්පුවා? වයස අවුරුදු 60ට වැඩි දෙදෙනෙකුට අවස්ථාව දෙනවා තරගයට සහභාගී වෙන්න. මං 60ට වැඩි වුණා නම් මං යනවනේ. අයියෝ මටත් ආසයි යාළුවනේ සූප්පුවෙන් බොන්න. සූප්පුව උඩට හයි මේ සූප්පුවක් හයි කරලා තියෙන බීම බෝතලේ උඩට. අර පොඩි වීදුරු බීම බෝතල් තියෙන. ඔයාලා පෙන්නන්නකෝ. මං වයසට ගිහාම සූප්පුවෙන් බීම් බොන්න යනවා. ගන්නහම පෙන්නන්න. වැඩි අයට අවස්ථාව තිබෙන තරගයේ සහභාගී වෙන්න. මං එන්නද කියලා අහන්න. තව එක්කෙනෙක් වෙනවා මට යන්න තියෙන මට එන්න කියලා කියන්නේ. ඔව් 60ට වැඩිනේ පේනවා කොහොමද 60 පැනලා. වයස අවුරුදු 60ට වැඩි ඔන්න තියෙන අවස්ථාව තියෙන තරගයේ සහභාගී වෙන්න සූප්පුවෙන් බීම් බීමේ තරගයේ සඳහා සහභාගී වෙන්න. තුනයි. ගලව ගන්න බාම ගැලවෙනවා ඈ. හරි එහෙම හදිස්සි වෙන්න එපා මොකද චූටි අන්න හලවන හරි එම තරගයේ ඉවත් වෙනවා. ඔව් ඒකයි සූප්පුව අල්ලන් බොන්න ඕන කියන්නේ. ආච්චිලා සූප්පුවෙන් බීම බොනවා යාළුවේ. අන්න ඒක අල්ල ගන්න ඕන සූප්පුව. හරි. හිමින් බොන්න කලබල වෙන්න. මෙන්න වයස අවුරුදු 60ට වැඩි. ලහිරු වසන්ත උදානේ සරල බෙදන සැණකෙළි සූප්පුවෙන් බීම බීම තරගය ඉතාමත් උණුසුම්. හැබැයි සූප්පුව හපලා තියෙන්න බැරි රුජි. දම් පාට ගම බීලා ඉවරයි. ඔව්. අර ඔතන දම් පාට එකක නම් ඉන්නේ. මෙන්න මෙයා බීලා ඉවරයි. සූප්පුව ගැලවුණොත් තරගය ඉවත් වෙනවා. ඒක නිසා කලබල වෙන්න එපා. සූප්පුව ගලව ගන්න එපා. හරියට හරි. හරි. අද ඇවිල්ලා තිබෙනවා හරි. හරියට හරි. ඔන්න සූප්පුවෙන් කිරිබීමේ තරගයේ වයස අවුරුදු 60ට වැඩි තරගය තමයි අද දවසේදී අවසන් වුණේ. ඔන්න දෙරණ මාධ්‍ය අංශයේ ඔවුන්ගේ සජීවී මං ගියා නම් මං දිනනවනේ. දවසේදී මේ වසන්ත උදානේ ලස්සන විචිත්‍රවත් ආකාරයෙන් ඔවුන්ගේ කැමරා පිටිපස්සෙන් පටන් ගන්නවා ගේන්නට සූදානම් වෙන දවසේදී. පැණි බබරේ. ඒක ඉවරයි. අපි යන් අර හරියට යන් උඩට යන්. වත ප්‍රමාණය කීයද? ඔයා ලොකුට පේනවා. සියල්ලම එක කරුණ ගානේ ගිහිල්ලා හිට ගන්න ඕනේ අපේ කට්ටිය. අපි යනවා එහා පැත්තට. මේ පේන්නේ මේක තරගයේ නීති රීති අපේ අය තමයි ගණන් කරලා ඔයාලව යවන්නේ. තේරුණාද? අපි තමයි එක මෙතන පටන් ගන්න කට්ටිය. අන්න ඔතන. කෝ අනේ කොළු ටික. ආ හරි. ඒ අපි ඉන්නෙත් නෑ. කැප්ටන් අය ගන්නේ. අය බලාගෙන ඉන්නවා. එතන. හරි හරි. නෑ. එක්කෙනෙක් දීලා දුවලා ආවම පස්සේ හරිද? අනිත් එක්කෙනා නතර වෙන්න මෙතන. එතන නතර වෙන්න බෑ. තේරුණාද? මෙයා ගියාන් පස්සේ ඔයාලා ලයින් එක ඉස්සරහට එනවා. අර අය එනකන් ඔයාලා ඉඳගෙන ඉන්නවා හිට ගන්න බෑ. තේරුණාද? ඉන්න පිළිවෙල අපි දැන් කියන්නේ. හරිද? පළවෙනි එක යන්න සූදානමක් නැද්ද? පළවෙනි එක යන්න සූදානමක්? දෙවෙනි එක ගණන් තරඟයක් කරනවා. මට කීයද කරගෙන යන්නේ? එක කෙනෙක් යනවා. කෙල්ලෝ ටිකක් යනවා. මං දන්නේ නෑ මං එහා පැත්තේ ඕකෙන් එන්නේ චාන්ස් නැති වෙන එක විතරයි ඈ. නෑ ඔය එක විතරයි කිව්වේ. ඒ මට ලැබුණද? නෑ. ගණන් කරනවා. අර බලන්න අර අර. අර වැටුණු දෙකත් වැටුණ දැක්කේ නෑ. වැටෙන්නේ නෑ. අපි ගියා නම් තමයි උතන පාර. ඔක්කොමලා යනවා ඇති හොඳට. ආන් ආන් අර අංකල් ඉන්නවා. ඔක්කොමලා යනවා හොරටත් දන්නේ නෑ කරන්නේ. නෑ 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 එහෙම නෑ හොරට කරන්නේ නෑ මේ හරියට වෙන වැඩ. ආපෝ ඒ ඒ මූටර දුවන්නේ නෙමෙයි. අර නටන ගාන ගාන ආ තේරුණා. වැදිලා නෑ අනිත් පැත්ත. කොහෙවත් වැටුන්නේ නෑ. ඔක්කොමලා බොහොම හොඳනේ ඔක්කොමලා මයිලා ගැස්සින්. කොල්ල කෙල්ලෝ ගැම්ම. මම ළඟත් හින්දිය. මම ළඟත් හින්දිය කොල්ල කෙල්ලෝ ගැම්ම. ආයෙත් යනවද? අවුට් උන්නේ නෑ. ඉවරයි නේ. මේ වැටුන්නේ නෑ කවුරුත්. හරි අවුල්. යා යා යා. යාළුවනේ අපි පොඩි බඩ්ඩක් කියන්න ගත්තේ ඔයාලට. දැන් කබා දින තරඟ තියෙනවනේ. ඔයත් එන්න මෙහෙට. ආ මං ඉන්නවා බැක්ග්‍රවුන්ඩ් එකේ එල කිරි වගේ. මා පේන්නේ නැද්ද? ආ පේනවා. මේ කබා දින ඉවර වුණාන් පස්සේ අපි ගෙදර යනවා යාළුවනේ. ඇත්තටම වෙලාව තිබ්බෙත් නෑ. මෙහාට නිවාඩු දාගෙන එහෙම ඔයාලට අවුරුදු උත්සවයක් ගේන්න ඕන හින්දා අපි මේක ගෙනාවේ. ඒ හින්දා ගොඩක් තරග නෑ සාමාන්‍ය විදියට. එනකොටත් පරක්කු වුණා නේ අපි එද්දිත් ටිකක් පරක්කු වුණා. එද්දිත් පරක්කු වුණා උදේ පොඩි බඩු ගන්නත් ගියා. මේක පොඩි කියලා හිතන්න එපා. හැබැයි අපි පොඩි කෑල්ලක් කරාට එහා පැත්තේ පේනවනේ ඔය ස්ටේජ් එකක් එහෙම තියෙන අම්බානක ලොකුවට මේ. මියුසිකල් ෂෝ එකක් මොකද චාවෝ බෑන්ඩ් එක මියුසිකල් ෂෝ සුපිරියට එක. තියෙනවා හැම අවුරුද්දෙම මෙතන. ලබන අවුරුද්දේ මේ වීඩියෝ එක බලලා ඔයාලත් එන්න. දිනේ අපි දාන්න ලබන අවුරුද්දේ වීඩියෝ එක පෝස්ට් එකක් දානවා පෝස්ට් එකක් කලින්. දාන්නම්. අපිත් එන්නම්. මේ අවුරුද්ද එන්න බැරි වෙච්ච කට්ටිය ලබන අවුරුද්ද එන්න ලොකුවටම තියෙනවා. ගමේ කොල්ලෝ ටික සුපිරියට කරන වැඩක්. එලකිරි වගේ. අන් අතට බෑන්ඩ් එක මේවා ස්ටේජ් හදනවා. මොකද චාවෝ බෑන්ඩ් එක ඇවිල්ලා කරන්නේ. අපි ඇත්තටම කැමති ගේන්න මේ ගේන්න විදිහක් නෑ. අද පොඩ්ඩක් කාර්ය බහුලයි. ඒ හින්දා අපි කබා දිනකට පස්සේ යනවා. දැන් කබා දිනක බලලා අපි මේ ව්ලොග් එක මෙතනින් නතර කරනවා. හොඳේ. මෙන්න යාළුවනේ මෙතන කඹා දින්න හදනවා. කබේ හදනවා. අර පැත්තෙන් ස්ටේජ් එක තියෙනවා. නියමයි. මේ පැත්තෙන් තාම ග්‍රීස් ගහ කට්ටිය නගිනවා. ඒකත් නියමයි. එලකිරි වගේ මේ පැත්තෙන් සුපි අක්කා ඉන්නවා. ඇන්ටි ආච්චි ආච්චි බං. ඇන්ටි නෙමෙයි ආච්චි. එන්න එන්න. අයියෝ තරඟ නීති උල්ලංඝනය කරනවා. ආ පැරදි පැරදි. පැරදි යාළුවනේ පැරදි. දිනපු ටීම් එක යනවා ෆස්ට් රවුන්ඩ් එකේ. දෙපැත්ත මාරු කරනවා. ආ දෙපැත්ත මාරු කරනවා කට්ටිය. ඔයා යන්න එක පැත්තකට. එක පැත්තකට යන්න. මං කියන්නේ එහා පැත්තේ කට්ටිය. ඔයා කියන්නේ මේ පැත්තේ කට්ටිය. නෑ මම දැන් කිව්වේ නෑනේ කවුරු. ගෙස් කරන්නකෝ. මං කියන්නේ එහා පැත්තේ කියලා. කවුරුත් කෑ ගහන්න එපා ඈ. අර මාමට තරහා ගිහින්. හරියට හරි. දැන් මේ පැත්ත දිනන්න. මේ පැත්ත දිනන්න. අයියෝ. ඉවරයි ඉවරයි. තරහා ගිහිල්ලා කෑ ගහනවා. තරහා ගියට වැඩක් නෑ. ටීම් එකක් තුනෙන් දෙක දින්නා. දැන් ආ විනාඩි 5ක රෙස්ට් එකක් තියෙනවා වැඩක් නෑ. ඔය තුනෙන් දෙක දිනලා නැති. ආ මොකටද විනාඩි 5ක රෙස්ට් එක? පහෙන් තුනක් දන්නේ නෑ නේ. අපි දන්නේ නෑ. බලන්න. මට මහන්සි බලන් ඉඳලා. අපි යනවා ළමයි. ඔයාලා දැන් තරග මේවා කරලා තෑගි දීලා ඒවා ටික ඔක්කොම කරලා මේ කම්බා දින එක ගෑනු කට්ටියගේ පහෙන් තුනද කොහෙද තියෙන්නේ? ඔක්කොම හදලා ඉවර වෙනකන් හිටියොත් එහෙම අපි හෙට උදේ තමයි යන්නේ. ඒ හින්දා අපි යනවා. ස්ටේජ් එකේ තියෙන ලස්සන මල් මේක. යාළුවනේ ඉතින් ඔහොම තමයි අපේ අවුරුදු උත්සවය ගෙවුනේ. දැන් අපි තාම අවුරුදු සමරලා නෑ ඇත්ත වශයෙන්ම කිව්වොත් අවුරුද්දට කලින් අද අප්‍රේල් 11 තමයි මෙතන ලහිරු බිරියනි එක තිබ්බේ. ඔයාලට අපි දාන්නම් නේ ලොකේෂන් එක දාන්නම්. අපි පෝස්ට් එකකුත් දාන්නම් අර කලින් කිව්වා වගේ. දැන් අපි යන්න හදන්නේ. දැන් එතන පොඩි පොඩි තරඟ වගේක් යනවා. ඒවා ටික ඉවර වුණාම එතකන් අපිට ඉන්න වෙලාවක් නෑ. මෑ අයියට පොඩි වැඩ වගේක් තියෙනවනේ. එහෙනම් අපි දැන් යනවා. ආයෙ දවසක ව්ලොග් එකක් අරගෙන එන්නම්. බයි. ආදරේ හැමෝටම. ලබන අවුරුද්දේ මේ අවුරුදු උත්සවේ ෆුල් එක ගේනවා. ඒ කියන්නේ උදේ ඉඳලා රෑ වෙනකන් මියුසිකල් එක තියෙනවා. ඒකත් ඉවර වෙනකන්ම ගේනවා. ඔව්. හරිද? යනවා බයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මතක ඇතුව මේ අවුරුදු උත්සවේ හිටපු කෙනෙක් නම් ඔය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපිව දැක්කනම් කමෙන්ට් එකක් දාන්න. නොදැක්කත් වීඩියෝ එක දැක්කොත් දාන්න. බයි. ආදරේ හැමෝටම. උම්මා.